හෙලෝ හැමෝටම ඔන්න අවුරුදු නම් ඉවර වුණා. හැබැයි මම දන්නවා ලස්සනට අඳින එක නම් නතර කරලා නැහැ කියලා. කලින් වීඩියෝස් වලදී මම අරන් ආවා එම්බ්‍රොයිඩ් ෆ්‍රොක් එකක්. ඒ ෆ්‍රොක් එකේ දැනට ගන්න තියෙන කලර්ස් මොනවද කියලා බලමු. මුලින්ම එම්බ්‍රොයිඩ් ෆ්‍රොක් එකේ අත් තියෙන එකයි අත් නැති එකයි මම දෙකක් අරන් ආවා. ඒ දෙකේම ස්ටොක්ස් දැනට පොඩ්ඩක් ඉතුරු වෙලා තියෙනවා. පුංචි පුංචි කලර්ස් වලින් ස්ටොක් ඉව තියෙන්නේ. මෙන්න මේ කලර් එක තියෙනවා. ඔයාලට මතක ඇති මම මේ කලින් වීඩියෝ එකේ අරන් ආවා. මේක අත් තියෙන එක. අත් තියෙන එකේ කොලර්ස් තියෙන එක. කොලර්ස් තියෙන එකේ මෙන්න මේ වගේ පැත්තෙන් එම්බ්‍රොයිඩ් එකක් තියෙන්නේ. ඔන්න ඔය ෆ්‍රොක් එක තියෙන්නේ. මේක සයිසස් තියෙන්නේ. මම සයිස් චාට් එකක් දාලා තියෙනවා අන්තිමටම. ලාජ් සයිස් තියෙනවා. ලාජ් සයිස් තියෙනවා. මෙන්න මේ කලර් එක. ඔන්න ඕක එම්බ්‍රොයිඩ් එක මම ආයෙත් පෙන්නන්නම්. මේකේ බැක් එක දැකපු නැති කෙනෙක්ට කොලර්ස් තියෙනවා. මේක ලාජ් සයිස් එකකින් වඩ ගන්න පුළුවන් මේ කලර් එකම. ඊට පස්සේ මීඩියම් තියෙනවා. ඔරෙන්ජ් කලර් එක තියෙන්නේ මීඩියම්. මේ තියෙන එම්බ්‍රොයිඩ් එක. ඊට පස්සේ තවත් මීඩියම් තියෙන. මීඩියම් තමයි ගොඩක් තියෙන්නේ. මීඩියම් ඔන්න කට්ටියට ගන්න පුළුවන් ඔරෙන්ජ් කලර් එක තියෙනවා. මේ තියෙන්නේ ඔරෙන්ජ් කලර් එක. අත් තියෙන එකේ ඔරෙන්ජ් තමයි තියෙන්නේ. ඔරෙන්ජ් තියෙනවා. ඒ වගේම ගෝල්ඩන් යෙලෝ කියන කලර් එකත් එක්ක තමයි තියෙන්නේ. ඔරෙන්ජ් උයි ගෝල්ඩන් යෙලෝ කියන කලර්ස් දෙක විතරයි තියෙන්නේ. අත් තියෙන එකේ මේ තියෙන්නේ අත් තියෙන එකේ ඔය තියෙන්නේ මේ තියෙන එම්බ්‍රොයිඩ් එක ආයෙත් පෙන්නන්න. මේ මම පෙන්නන්නේ දැකපු නැති කෙනෙක්ට කලින් වීඩියෝස් බලපු නැති කෙනෙක්ට වගේ තමයි පෙන්නන්නේ. මෙන්න මේ එම්බ්‍රොයිඩ් එක අත් තියෙන එක. අත් තියෙන එකේ තියෙන්නේ ලාජ් මීඩියම් කියන සයිසස් තමයි තියෙන්නේ. ඒ වගේම මේ තියෙන ඔරෙන්ජ් කලර් එක. ඔරෙන්ජ් කලර් එකකින් තමයි තියෙන්නේ. මෙන්න මේ ඩිසයින් එක. මේ ඩිසයින් එකේ ඔරෙන්ජ් කලර් එකයි ගෝල්ඩන් යෙලෝ කියන එකකින් එකයි තියෙන ස්ටොක්ස්. අනිත් ඒවා ඉවරයි. ගෝල්ඩන් යෙලෝ කියන කලර් එකයි ඔරෙන්ජ් කලර් එකයි විතරයි තියෙන්නේ. අනිත් කලර්ස් ඉවරයි. ඒ වගේම සයිසස් තියෙන්නේ මීඩියම් ලාජ් කියන එක තමයි තියෙන්නේ අත් තියෙන එකෙන්. ඒ වගේමයි අත් නැති එකෙන් මෙන්න මේ කලර් එක තියෙනවා. මෙන්න මේකත් මාර ලස්සන කලර් එකක්. මේ බලන්න මේකේ කලර් එක කොහොමද කියලා. මේ තියෙන සයිඩ් එකෙන් එම්බ්‍රොයිඩ් එක මං කලින් පෙන්නුවා. කලින් වීඩියෝස් බලපු නැති කෙනෙක්ට තමයි මේ මං හැම එකක්ම ඩීටේල්ස් පෙන්නන්නේ. ඔය තියෙන එම්බ්‍රොයිඩ් එක මෙන්න මේ කලර් එක. මේක ක්‍රීම් කලර් එක. ක්‍රීම් වගේ කලර් එකක් තියෙන්නේ. ක්‍රීම් කියන්නේ අර නිකන් වයිට් ක්‍රීම් නෙමෙයි, නිකන් ඇෂ්. මේ තියෙන මෙන්න මේ කලර් එක. ඔන්න මේ කලර් එක. මේ කලර් එක තියෙනවා අත් නැති එකෙන්. මේ කලර් එක විතරයි තියෙන්නේ. අනිත් ඒවා නම් ඉවරයි. ඒක තියෙන්නේ 2XL තමයි තියෙන්නේ. 2XL එකක් තියෙනවා. අනිත් ඒවා ඉවරයි. මෙන්න මේ කලර් එක ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ නෑ 2XL එකකින් තව ඔරෙන්ජ් එකක් තියෙනවා. මේකත් නෑ මේක 3XL. 3XL orange එකක් තියෙනවා. ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන්නේ 3XL එකෙන් ඔරෙන්ජ් එකක්. මෙන්න මේ තියෙන්නේ. ඔන්න ඕකේ තියෙන එම්බ්‍රොයිඩ් එක මාර පට්ට ක්වොලිටි එම්බ්‍රොයිඩ් එකක් තියෙන. බලන්න මල් වල එහෙම. මේකෙන් තියෙන්නේ මෙන්න මේ කලර්ස් දෙක විතරයි. අත් නැති එකෙන්, අත් නැති එකෙන් තියෙන්නේ ඔන්න ඔය කලර්ස් දෙක විතරයි. ඔන්න ඔයාලට ඔය කලර්ස් ටික ගන්න පුළුවන්. එම්බ්‍රොයිඩ් ඩිසයින් වලින් ඔන්න ඔය වගේ තියෙන ඩිසයින්ස් ඔක්කොම ගන්න පුළුවන්. WhatsApp message එකක් දාන්න මෙන්න මේ නම්බර් එකට ඔයාගේ මේ කලර් එක ඕනි කියලා ස්ක්‍රීන්ෂොට් එකක් එක්කම මම සයිස් චාට් එක දාලා දෙනවා. ඒකේ සයිස් එක සිලෙක්ට් කරලා ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක දාලා ඔයාලට ඒ ටික ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ මම පෙන්නුව ස්ටොක් එක විතරයි තියෙන්නේ. කෑලි තියෙන්නේ 10කටත් වඩා අඩුවෙන්. ඔයාලට මේක ටක් ගාලා ගන්න පුළුවන්. නැත්තම් මේක ටක් ගාලා ඉවර වෙනවා. රීස්ටොක් වුණොත් අපි ආයෙත් අප්ඩේට් එකක් දෙනවා. මේ එම්බ්‍රොයිඩ් ෆ්‍රොක්ස් ඔක්කොම රීස්ටොක් වුණා නම් ඔයාලට අප්ඩේට් එකක් දෙනවා. දැනට තියෙන්නේ මෙන්න මේ ටික විතරයි එම්බ්‍රොයිඩ් ෆ්‍රොක් වලින්.